කැනඩා යනවත කුලී නිවසක් අවශ්‍යද අමතන්න රියස් රව් රුෂ්ටි රව් 647 හිතුව වෙනත් දෙයක් කරන්න දේශපාලනට එන්න ඕනයි කියලා. දේශපාලන ඇත්ත වශයෙන්ම මම එන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. විශේෂයෙන් එන තරුණ තරුණියන්ට ලංකාවෙන් එන අයට උදව් කරලා තියෙනවා කියලා මම මේ ඇහිච්ච දේවල් කියන ක්‍රවුඩ් එකෙන්. නම කියනකොටම හැමෝම දන්නවනේ ගොඩක් අය. සිංහල සමාජය මට හුඟක් උදව් වෙලා තියෙනවා මගේ මේ කමියුනිටි වැඩවලට. ඒ කියන්නේ අවුරුදු 20ක් ඇතුළත මේ ඇවිල්ලා තියෙන ගමන් මග දැක්කහම ටිකක් ලොකු මේකක් ඒක නේ 20ක් ඇවිල්ලා ඡන්දෙත් ඉල්ලන්න එනවා කියලා කියන්නේ. ඔබ ව්‍යාපාරිකයෙක් ලංකාවේ කලාකරුවන්ට ආදරය කරමින් මෙහි මෙල්බන් ෂෝ කරන කෙනෙක් ඊට අද ලයන්ස් ක්ලබ් එකේ ඉන්නවා. ඒතර අද තමයි මම දැනගත්තේ මුස්ලිම් කියලා. දැන් ඔන්න ආවොන්න ජාතිවාදී මුස්ලිම් සිංහල දෙමළ. හැබැයි මේකේ අපි ලස්සනට ඉන්නව නේද? අර බැස්ස ගමන් මේකේ ඉන්න ඇත් ඒකට බැස්ස ගමන් ආපහු ඇද ගන්න ඕනේ. ඇයි අපි ශ්‍රී ලාංකිකය? අපි මෙහෙ බෙදිලා නැහැ නේ. නෑ කවදාකවත් නෑ මෙහෙ බෙදලා නෑ. අපි බලාපොරොත්තු වෙනවා නෙමෙයි මේක ඉෂ්ට වෙනවා සඵල වෙනවා. දෝද්දක තියලා අත ගහන්න. ඒ කියන්නේ ඔබගේ වටිනා ඡන්දය දෙන්න කියලා මම ආදරණීය ලෙස ඉල්ලනවා. ඒ අසුනක අපේ කෙනෙක් ඉන්නවා කිව්වහම පපුවට පොඩිනිය මාර ගතියක් දැනෙනවා. ජයග්‍රාහී ලෙස ඒ අසුනට පත් කරමු. මොකද ආදරණීය ශ්‍රී ලාංකිකයෙක් නිසා. ඔයාට වරදින්නේ නැහැ මලි. අයිබෝවන්. අපි ශ්‍රී ලාංකිකව හැටියට වෙනත් රටක ජීවත් වෙනකොට ආඩම්බරකාර සිතුවිලි එන්න හේතු සාධක තියෙනවා. එහෙම හේතු සාධකයක් ගැන තමයි අද මේ කතා බහය දෙන්නේ. ඔයගොල්ලෝ දන්නා මීට මං සතියකට පමණ ඉහතදී කිව්වා මෙල්බර්න් යනවා. අපේ ආදරණීය ශ්‍රී ලාංකිකයෙක් වික්ටෝරියා ප්‍රාන්තයේ ඡන්දය සඳහා එම නැත්නම් ඉලෙක්ෂන් එක සඳහා බෙරික් දිස්ත්‍රික්කයෙන් ඔහු ඡන්දය ඉල්ලනවා. ඒකට මම යනවා කියලා කිව්වා. ඒ පොරොන්දුව පිට ආවා. ඒ අපේ ආදරණීය ශ්‍රී ලාංකිකයා සමග කතා බහය දෙන්න මලික් සවීර් ආයුබෝවන්. මං ඇත්තටම මං කියන්නේ ශ්‍රී ලාංකිකයෙක් හැටියට අපි ආඩම්බරයි ඕස්ට්‍රේලියාව වගේ රටක වික්ටෝරියා ප්‍රාන්තය නියෝජනය කරලා ඒ පාර්ලිමේන්තුවේ අසුනක් අපේ කෙනෙක් ඒ අසුනක අපේ කෙනෙක් ඉන්නවා කිව්වහම පපුවට පොඩිනිය මාර ගතියක් දැනෙනවා. එහෙම දැනෙනව නේද? ඇත්ත වශයෙන්ම. විශේෂයෙන්ම කියන්න ඕන මම මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න ඉස්සෙල්ලා කීප දෙනෙක්ගෙන් කතා කරලා ඇහුවා මලික් කියන්නේ කවුද? ඇත්තටම ආඩම්බර විය හැකි කරුණක් හැමෝගෙම හදවතින්ම කිව්වේ මාර ශ්‍රී ලාංකිකයෙක්. මේ ඇත්තටම බෙරික් ප්‍රදේශයට මාර විදිහට උදව් කරන බෙරික් ප්‍රදේශෙ විතරක් නෙමෙයි ශ්‍රී ලාංකිකයෝ කවුද එන්නේ මොනවද උදව්වක් ඉල්ලන් ඉන්නේ අයි නෑ බෑනෝ කියන්නේ ඒ දේ කරනවා කියලා මට කිව්වා ඒක ඒ ආඩම්බරය මම දෙන්න ඕන මලික්ට. ඉතින් මොකද්ද මේ ගමන දැන්? ගමන 2000 දී ඔස්ට්‍රේලියාවට ආවා. ඇවිල්ලා 2001 දී වගේ ව්‍යාපාරයක් පටන් ගත්තා. ව්‍යාපාරයක් පටන් ගෙන පොඩියට පටන් ගත්තේ. දෙන්නේ මම වැඩ කරේ ඒ ව්‍යාපාරේ 2001. ඒ ව්‍යාපාරේ මම අරන් ගියා තා වෙනම ලෙවල් එක. මොකද මමයි මගේ වයිෆ් සෑහෙන මාසු වුණා ඒ ව්‍යාපාරේ දිනු කරන්න. ඒ අතරතුරදී අපි දෙන්නෙන් පටන් ගත්ත ව්‍යාපාරය 180ක් වගේ අද වෙනකොට මාත් එක්ක වැඩ කරා. අවුරුදු 18ක් 19ක් විතර ව්‍යාපාරය කරගෙන ගියා. දැන් මම හිතුවා දැන් රිටයර් වෙන්න කාලේ හරි. ඉතින් සුමාන දෙකකට කලින් ව්‍යාපාර උපමතරියා කරලා හිතුවා වෙනත් දෙයක් කරන්න. දේශපාලනට එන්න ඕනයි කියලා. දේශපාලන ඇත්ත වශයෙන්ම මම එන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ ඇත්ත වශයෙන්ම. හැබැයි මලික්ගේ බෑග්ග්‍රවුන්ඩ් ශ්‍රී ලංකාවේ එහෙම දේවල් තියෙනවනේ. අනිවාර්යයෙන් මගේ සීයා අවුරුදු 30ක් නාවලපිටිය UC එකේ සභාපති වෙලා හිටියා. අවුරුදු 30ක් මැරරකම්ම. ඒ කාලෙදී මගේ මව තමයි මගේ සීයාගේ කැම්පේන් මැනේජර්. ඔව් ඉතින් පොලිටිකල් බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබුණා මොකද මගේ අම්මගේ පැත්තේ. ඒනොට මම කවදාකවත් මේ පොලිටික්ස් වලට යන්න කියලා මම හිතුවේ නෑ. යයි කියලා කවදාත් හිතුවේ නෑ. ඒ වුණාට මම සිංහ සමාජයට බැඳුණා 1988 දී මම සිංහ සමාජයට බැඳුණා. සිංහ සමාජයට බැඳලා
සිංහ සමාජයෙන් කරන්නේ මොකම මිනිසුන්ට උදව් කරන අන්ඩර් ප්‍රිවිලේජ් කට්ටියට අපි හුඟක් ලංකාවේ හුඟක් කරා ප්‍රොජෙක්ට්ස් සෑහෙන ප්‍රොජෙක්ට්ස් වලක් කරා. ඒ වගේම ඊට පස්සේ 1998 දී මම පත් වුණා සිංහාධිපතියට. තන්දේට 1998 සිංහාධිපති කෙනෙක් හැටියට වුණා. ඊට පස්සේ කරන ප්‍රොජෙක්ට්ස් ඔක්කොම ඒ විදිහටම කරගෙන ගියා සිංහ සමාජයේ. මොකද මම හුඟක් ඉන්වෝල්ව් වෙනවා කමියුනිටි ප්‍රොජෙක්ට්ස් වලට සෑහෙන ඉන්වෝල්ව් වෙනවා. ලංකාවේ තේමයි. මෙයාට පස්සේ ඒ වගේ මම කන්ටිනියු කරා. දැන් පරිකෝ වගේ අපි ඉච්චර ගානක් අපිත් එක්ක වැඩ කරා. මේත් මං සිංහ සමාජයත් එක්ක බොහොම ළඟින් වැඩ කරා. ලයන්ස් ක්ලබ්ස් දෙකක් ආරම්භ කරා. ඉතින් සිංහ සමාජය මට හුඟක් උදව් වෙලා තියෙනවා මගේ මේ කමියුනිටි වැඩවලට. ඉතින් ඒ අතරතුරදී මට ඉතින් එයාලා කතා කරලා කීප දෙනෙක් සෑහෙන වැඩ කරන කමියුනිටි එකට සෑහෙන වැඩ කොටසක් කරනවා. අයියෝ ඡන්දි ඉල්ලන්නේ නැත්තේ. ඉතින් පළවෙනි පාර මම බෑම කිව්වා මම කියන්නේ මම ඩිසයිඩ් කරලා නැහැ ඒක පාරක් ඒලා මාත් හම්බෙලා කිව්වා නෑ උඹගේ කෙනෙක් ඉන්නෝනේ පාර්ලිමේන්තුවේ ඉන්නෝනේ මොකද ඔයා සෑහෙන කමියුනිටි ඕස්ට්‍රේලියාවේ සෑහෙන වැඩ කොටසක් කරනවා උඹලා වගේ අය ඉන්නෝනේ පාර්ලිමේන්තුවේ කියලා. ඊට පස්සේ මම මගේ වයිෆ් ගෙනේ ළමයින්ගේ දැහුවා මොකද ඒගොල්ලෝ හිතන්නේ කියලා. මොකද මම තනි තීරණයක් ගන්න කලින් මොකද ඒගොල්ලන්ගේ සහයෝගය අනිවාර්යයෙන්. ඒක සහයෝගය ඉතින් මගේ වයිෆ් ළමයි කිව්වා ඉතින් ඔයා මේ කැමතිද? ඔයා හුඟක් මේවට ආසයි. ඔයා මිනිසුන්ට උදව් කරනවා ඒ හැම දෙයක්ම කරනවා. ඒකත් කරන්න කිව්වා. දැන් හැමදාම කරලා තියෙන්නේ. ඒක විතර නෑ කරලා නැත්තේ. ඉතින් ඒකත් කරලා බලන්න කිව්වා. හැබැයි මම දැන් මේ ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා දැන් දවස් 3ක් වෙනවා. ගොඩක් ඇවිල්ලා මුසුදාත් මොකටද ආවි කියලා ඇහුවා. මං කිව්වා මේ වගේ වැඩකට කියලා නම කියනකොටම හැමෝම දන්නවනේ ගොඩක් අය. බහුතරයක් දන්නවා. අපි දන්නවා බෙරික් කොලින් නේද ඉල්ලන්නේ. ඔව්. දැන් සමහර අය දැන් එහෙම කියනකොට එක්කෙනෙක් දෙන්නෙක් විතර තමයි දන්නේ නැත්තේ. ඒ දන්නේ නැති අයටත් අපි පොඩ්ඩක් දැනුවත් කරන්න තමයි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ. මොකද අපේ ශ්‍රී ලාංකිකයෙක් හැටියට අපිට මේ අර කිව්වත් වගේ පාර්ලිමේන්තුවේ හිටියාම අපිට කතා කරන්න පුළුවන් නේ. අන්න අපේ අර මගේ භාෂාවෙන් අපේ එකෙක් අන්න එහෙ ඇතේ කියලා නේ. ඈ පොඩි හැඟීමක් තියෙනවානේ. ඒතෝ ඒ විතරක් නෙමෙයි අපේ ක්‍රවුඩ් එක දැනගන්න හේතු තමයි මේ අපේ ශ්‍රී ලාංකික ක්‍රවුඩ් එකට ගොඩක් උදව් කරලා තියෙනවා. විශේෂයෙන් එන තරුණ තරුණියන්ට ලංකාවෙන් එන අයට උදව් කරලා තියෙනවා කියලා මම මේ ඇහිච්ච දේවල් කියන ක්‍රවුඩ් එකෙන්. කියන්නකෝ ඒක නැත්තේ. ඔය හුඟක් ස්ටුඩන්ට්ස්ලා එනවා ලංකාවේ. ඒගොල්ලෝ ආමොංගක් හරි අමාරු ඒගොල්ලන්ට මේ තනක් මොනත් හොයාගන්න රස්සාවක් හොයාගන්න හරි අමාරුයි. ඉතින් දැන් හුඟක් ස්ටුඩන්ට්ස්ලා ඒගොල්ලෝ අම්මගේ තාත්තලාගේ සල්ලි වලින් හරි අමාරුයි. ඒගොල්ලන් ඩිපෙන්ඩ් වෙන්න. මොකද ලංකාවේ ඩොලර් එක හැටියට අම්මලා තාත්තලා ලංකාවේ හරි අමාරුයි. ගෙවල් දොරල් විකුණලා එවන්නේ. ඉතින් ඒ ළමයින්ට හරිම අපහසු තත්ත්වයක් තියෙන්නේ. ඒගොල්ලන්ගේ ෆීස් එක උනත් ගෙවන්න, සෙමිස්ටර් එක ගෙවන්න. ඉතින් ඒ වගේ හුඟා කට්ටියටම රස්සාව දීලා තියෙනවා. මොකද මම දන්නවා ඒගොල්ලෝ කොච්චර අමාරුවෙන්ද ඒගොල්ලෝ සල්ලි ටික හම්බ කරන්න හදන්නේ. මොකද ඒගොල්ලෝ ෆීස් එක ගෙවන්න. ඉතින් සමහර කට්ටිය උදේට වැඩ කළා රැට ගිහලා ආපහු ඒගොල්ලන්ගේ ඉගෙන ගන්නවා ඒගොල්ලන් යුනි වැඩ හවුස්වල දාගෙන ඉන්න සමහර මොකද ඒගොල්ලන්ගේ ෆීස් එක හොයාගන්න. ඒගොල්ලෝ කැමති නැහැ ඒගොල්ලෝ අම්මට තාත්තට කරදර කරන්න. ඉතින් අපි යම පුළුවන් තරමක් ඒ වගේ කට්ටියට උදව් කරනවා. මොකද ඒගොල්ලෝ අපේ ළමයි වගේනේ. අපේ දරුවෝ. අපේ දරුවෝ. ඉතින් පුළුවන් උදව්වක් හැමෝටම කරලා තියෙනවා. අනික ඒක මට මාර සතුටක්. දැන් සමහර ලංකා කට්ටිය විතර නේ මං උගාක් ඉන්දියන් කට්ටියත් මම ළඟ වැඩ කරනවා. උගාක් ඉන්දියන් කට්ටිය විතර කරලා මම ළඟ සමහර කට්ටිය කියනවා පාමගේ දෙවනි තාත්තා කියලා. ඔව්. එහෙම අහගන්න ලොකු හැමෝටම බෑ ඒ වචනේ ඒ විදිහට. ඒක මාර ෆීලිංයක් එන්නේ. ළඟදී මගේ ඩ්‍රයිවර් කෙනෙක් අස්සෙලා ගියා. ඉතින් ගෙදරට අලුත් කාර්යයක් කරගෙන මිනිහලා ඇඬුවා සෑහෙන. සෑහෙන අලුත් කාර්යයක් කරන් තුන බෙන්ස් එකේ ඒකට මට පෙන්නනවා ගෙනගා මේ වහින්න තමයි මම මේ කාර් එකක් ගත්තේ කියලා. කොච්චර ආඩම්බරයක් නේ. ඒ වගේ සතුටක් ජීවිතේ ලබන්නේ කොච්චර සල්ලි තිබුණත් වැඩක් නැහැ. ඒ වගේ වචන ටික අහගන්න පුළුවන්. ඔන්න දැන් බෙරික් කවද්ද මේ ඉලෙක්ෂන් එක තියෙන්නේ? 26 නොවැම්බර් 26. නොවැම්බර් 26. තව කල් ටිකක් තියෙනවා නේ. දවස්
දවස් 50 ගණක් වගේ තියෙනවා. ඉතින් බෙරික් මේ අපි මේ ප්‍රෝග්‍රෑම් එක තනිකරම අපි ටාගට් කරන්නේ ශ්‍රී ලංකන් ක්‍රවුඩ් එකටනේ. ඒකට ශ්‍රී ලංකන් ක්‍රවුඩ් එක ඔබට ඒ අනිවාර්යයෙන්ම වෝට් එක ලබා දෙනවා කියන එක ඒක දෙපාරක් හිතන එකක් නෑ. මොකද මට මේ මෙතන ඇවිල්ලා තිබිච්ච ක්‍රවුඩ් එකකින් අහුවා මගේ යාළුවෝ කීප දෙනෙක් හිටියා. ඒගොල්ලෝ කෝවු නෑ ඒක අනිවාර්යෙන් වෙන දෙයක් සුදත්ත. අපි කියමු පාර්ලිමේන්තුවට යනවා දැන්. වික්ටෝරියා ප්‍රාන්ත නියෝජකවරුන් පාර්ලිමේන්තුවට ගිහිල්ලා හරි ඔස්ට්‍රේලියාවටත් වැඩක් කරන්න ඕන. ශ්‍රී ලංකාව ගැන මොකද හිතෙන්නේ? අනිවාර්යයෙන්ම ඉතින් දැන් මේක ස්ටේට් ඉලෙක්ෂන් එකක්නේ. ඉතින් ස්ටේට් පාර්ලිමේන්තු එකේ ඉතින් ස්ටේට් පාර්ලිමේන්තුව සෑහෙන ශ්‍රී ලංකාවට උදව් කරලා තියෙනවා. ඒ කියන්නේ හැම ඩිසාස්ටරයක් වෙලාවක ස්ටේට් පාර්ලිමේන්තු එකේ ෆෙඩරල් වගේම ස්ටේට් පාර්ලිමේන්තු ශ්‍රී ලංකාවට උදව් කරලා. දැන් මම වගේ කෙනෙක් පාර්ලිමේන්තුවට ගියොත් අනිවාර්යයෙන්ම මට කතා කරන්න පුළුවන් ශ්‍රී ලංකාවට. ගන්නනේ. අනිවාර්යයෙන්ම මොකද දැනට රෙප්‍රසන්ටේෂන් එකක් නැහැනේ. දැනට කවුරුත්ම නැද්ද අපේ ශ්‍රී ලංකාවේ? නෑ. දැන් මේක අවුරුදු කීපයකට කලින් හිටියා ජූත් පෙරා කියලා. රයිට් ඕකේ. රැම්බන් ආශ්‍රය ජූත් පෙරා යා රිටයර් වුණා. පාර්ලිමේන්තු එකේ රිටයර් වුණා අවුරුදු ගානක් හිටියා. ස්ටේට් මෙම්බර් කෙනෙක් වෙලා. සෑහෙන යා ගිහින් බලතර සෑහෙන වැඩ මුට්ටක් කළා. යා රිටයර් වුණා. ඊට පස්සේ මේ අපි වගේ මේ ලංකාවෙන් ඇවිල්ලා පාර්ලිමේන්තුවට තාම කවුරු ගිහලා නැහැ. ඒ වුණාට ඉන්නවා පාර්ලිමේන්තුවේ ඉන්නවා තව කෙනෙක් ඉන්නවා. යා මෙහි පිළිච්ච කෙනෙක්. ඉතින් එයා කෙනෙක් ඉන්නවා. ඒ වුණාට දැන් ඒ කියන්නේ අවුරුදු 20ක් ඇතුළත මේ ඇවිල්ලා තියෙන ගමන් මඟ දැක්කහම ටිකක් ලොකු මේකක් ඒක නේ 20ක් ඇවිල්ලා ඡන්දෙත් ඉල්ලන්න එනවා කියලා කියන්නේ. ඇත්ත ඒක ඇත්ත. මොකද මම සෑහෙන වැඩ කොටසක් කරලා තියෙනවා කමියුනිටි එකට වගේ. ඒ වගේ මම හුඟක් මම යාස මියුසිකල් බෑන්ඩ්ස් කියන. මට ඒකත් දැනගන්න ලැබුණා. ඔව්. සෑහෙන මේ ජිප්සීස්ලා හැමදාම ෂෝස් තියෙනවා. ඊයේත් හොඳ එකක් තිබ්බා. ඊයේත් හොඳ ෂෝ එකක්. ඇනස්ලි ඉන්ද්‍රාණියක් වගේ. ඒක හයස් සෝල්ඩ් ටිකට්ස් ඔක්කොම සෑහෙන ටිකට්ස් උගත් විල්ලා දෙනවා. ඒක තමයි පැක්ට් කියන්නේ ෆුලි සෝල්ඩ් out. ඉතින් ඒකත් හොඳට ගියා. ඒ වුණාම මම හුඟක් ඒ වගේ මියුසිකල් බෑන්ඩ්ස් කියලා දෙන ලංකාවේ ශ්‍රී ලංකන් කමිටි එකට. කියන්නේ මේ සල්ලි බල හම්බ කරන්න නෙවෙයි. ඒ වුණාට ඒ හැමදාම කරේ කමියුනිටි එකට එන අපි බ්‍රේක් ඉවන් වල හැමදාම කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට ඒක ලොකු මේකක් නේ. ඊයරෑ වුණා සෑහෙන කට්ටිය ඉන්ද්‍රානි පෙරේරා ඇනස්ලි මාලන ඊයරෑ හැමෝම එන්ජොයි කරා. මොකද මේගොල්ලෝ ලෙජන්ඩ්ස්ලා. ඉතින් කවුරුත් ගේන්නෙත් නෑ වගේ ඉතින් අපි බැලුවා ඒගොල්ලෝ ගෙනල්ලා හැමෝට ඒගොල්ලන්ට හැපි. මරික් අතර මොකද්ද මෙහෙට කියන්නකෝ දැන් මේ දැනගන්න මොකක්ද මෙහෙ නම්බර් එකක් තියෙනවද මොනවද ඒ විස්තර ටික? තාම නම්බර් එකක් ඇවිල්ලා නැහැ. නම්බර් එක හම්බෙන්නේ නොවැම්බර් මාසේ. හැබැයි මගේ බෙරික් ආසනේ වුණා. බෙරික් ආසනට දෙනවා ට්‍රයිඩ් නොත්. එතකොට බීකන්ස්ෆීල්ඩ්, අප බීකන්ස්ෆීල්ඩ්, ගයිසිල්, ඒ වගේම හාකවේ කියන ඒරියා එක නේ. ඔක්කොම ඒරියා කියන්නේ බෙරික් යටතේ. බෙරික් යටතේ. අනේ මේක අලුත් සීට් එකක්. මේ සීට් එක මීට කලින් තිබුණේ නැහැ. කන්ටෙස්ට් කරලා නැහැ කවුරුත්. මොකද ඔය අලුත් මේක හදලා තියෙනවා. අලුත් සීට් එක. මම තමයි මේ ෆස්ට් එකටම එන කැන්ඩිඩේට් කෙනෙක් ඒ සීට් එකට. ලේබර් පාර්ටි එකකින්. ඒකත් කියන්නේ පාර්ටි එකකින් තෝ ෆස්ට් කැන්ඩිඩේට් ඒ සීට් එකට. ඉතින් මම අපි ලේබර් පර්ත් වල පුතා ඉන්නවා මෙහෙ නේද? ඉතින් අපිට ලංකාවේ කට්ටියගේ සාග ලැබෙනවා නම් ගොඩක් හොඳයි. ලැබෙන්න ඕන ඇත්තටම. ඉතින් මොකද ඇයි අපි ලෝභද එහෙම දෙන්න අපේ ශ්‍රී ලාංකිකයෙක් බය නැතුව ගිහලා කතා කරලා ඇවිල්ලා කියන්න පුළුවන් මලික් මේ අපිට පොඩි මෙන්න එහෙම දෙයක් තියෙනවා අපේ ක්‍රවුඩ් අපේ කොමියුනිටි එකේ එහෙමනේ නේ අපේ කෙනෙක් කියලා දැන් වෙන කෙනෙක් පත් වෙලා යනට වැඩිය අපිට කතා කරන්න පුළුවන් නේ නේද? අපේ හැබැයි ශ්‍රී ලාංකික හැටියට කතා කරන්න පුළුවන්. දැන් නම්බරේ ලැබුණාම දෙන්න. මොකද මම පස්සේ හරි දවසක කිට්ටු වෙද්දී මම අවංකව මේ නම්බරේ කියලා වෙන වැඩසටහනක හරි මලික් මොකද මට ආඩම්බරයි. මම ලෝභ නැතුව ඒ වැඩ කරනවා. මොකද අපි සැබෑ ශ්‍රී ලාංකිකයෝ වෙන්නේ එහෙමයි. මොන හරි කවුරු හරි කෙනෙක් ලෝකේ හරි රටේ හරි කොතන හරි තැනක ඉන්නවා නම් තැනකට යවන්න පුළුවන් හරි ඒක තමයි අපි කරන්න පුළුවන් ඕනම සත්කාරය. මලිට තව ඉඩ තියෙනවා. තව අපේ ක්‍රවුඩ් එකට මොනවද තව කියන්න ඕනේද එතකොට? ඔබ ව්‍යාපාරිකයෙක් ලංකාවේ කලාකරුවන්ට ආදරය කරමින් මෙහි මෙල්බර්න් ෂෝ කරන කෙනෙක්. ඊට අද ලයන්ස් ක්ලබ් එකේ ඉන්නවා. තා මොනවද කියන්න ඕනේ අපි? මම ඊට අමතර ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් එකේ මම පත් කළා තියෙනවා ඔස්ට්‍රේලියාවේ රෙප්‍රසෙන්ටටිව් හැටියට. රයිට්. ඒතර T20 දැන් මැච් එක තියෙනවා නේද? ඔව් දැන් T20 මැච් එක න අපි ඔෆිෂල් ෆන්ක්ෂන් එකක් දැන් තියෙනවා 11 වෙනිදාට ඒන ක්‍රිකටර්ස්ලට.
ඉතින් ඒ මාපත් කරන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් බෝඩ් එකේ. ඊට අමතරව මම ඩවුන්ටන් නෝර්ත් ක්‍රිකට් ක්ලබ් එකක් තියෙනවා. ඒකෙත් මම සභාපති ඇතුළත මේ මෑත කාලේදී පත් කරා. ඒ ක්ලබ් එකට. ඉතින් ජොන්දා ඉතින් කමියුනිටි එකත් එක්ක බෑලා වැඩ කරනකොට මාර සතුටක් දැනෙනවා. මොකද ඒ වගේ ෆීලිං එකක් එන්න මොකද මේකටම ඉන්වෝල්ව් වෙලා ඉතින් දැන් මම ටයිම් එක තියෙන හැමදාම කරන්න මොකද රිලැක්ස් එකේ මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න රට වෙනුවෙන් ගිහලා රටවල් කියන රටවල් දෙකක් වෙනුවෙන් වැඩ කරන්න ඕන. මොකක්ද ඒ රටවල් දෙක? ලංකාවයි ඕස්ට්‍රේලියාවයි. අපි ඉපදුණු රට ලංකාව. අනිවාර්යයෙන්. අපි හැම ඒකට අපි ණයයිනේ. අපි කවදාකවත් ලංකාව අමතක කරන්න බෑ. මොකද අපි ඉපදුණු රට අපි කතා කරන්නේ ඒ භාෂාව අමතක කරන්න බෑ කවදාකවත්. මම මුස්ලිම් ඒවට මම ඉගෙන ගත්තේ සිංහල මීඩියම්. මම දැනන් හිටියේ නෑ ඇත්තටම අද තමයි මම දැනගත්තේ මුස්ලිම් කියලා. දැන් මගෙත් එක්ක කතා කරනවානේ ෆෝන් එකේ. මේ මලික් කිව්වම මම හිතුවා මේ මම මෙතෙන්ට ආන් පස්සේ දැන මට නම් අදාළම නෑ. අපි ශ්‍රී ලාංකික කිව්වනේ. දැන් මලික් මට මෙන්න එහෙම ගැටලුවක් තියෙනවා. මේ ඇවිල්ලා මල්ටි කල්චරල් රටක්. එතකොට මෙහි නැෂනලිටි කොච්චර ඉන්නවද? එතකොට අපි දැන් ඔන්න ආවොන්න ජාතිවාදය මුස්ලිම් සිංහල දෙමළ. හැබැයි මේකේ අපි ලස්සනට ඉන්නව නේද? අර බැස්ස ගමන් මේකේ ඉන්න ඇත් ඒකට බැස්ස ගමන් ආපහු ඇද ගන්න ඕනේ. ඇයි අපේ ශ්‍රී ලාංකිකය? මම දන්නේ ඇයි කියලා ඒක පුදුවල මේ දැන් මේ ඒ වගේ කිසි දෙයක් නෑ. හැම කෙනෙකු සිංහල මිනිස්සු මුස්ලිම් මිනිස්සු දෙමළ මිනිස්සු මේ මාර මල්ටි කල්චර් එකක් තියෙන්නේ. ඒක රටවල අපි ඔක්කොම අපි මෙහෙ බෙදිලා නෑ නේ. නෑ කවදාකවත් නෑ මෙහෙ බෙදිලා නෑ. අනික අපේ යාළුවෝ ඔක්කොම අපි ලාංකිකයෝනේ. මෙතන ඉන්න මම දැක්ක බහුතරයක් ඔක්කොම සිංහල ටික කට්ටිය ඉන්නේ නේ. ඔව් මගෙත් අර වර්නල්ලා ඔක්කොම මට කෝ ඇත්ත අවුරුදු මේ 15 20ක යාළුවෙක් කියලා. ඔව් ඉතින් අපි ලංකාව වුණත් මගේ ඔක්කොම යාළුවෝ ඔක්කොම අපි සිංහල යාළුවෝ තමයි. අපි මුස්ලිම් යාළුවෝ තමයි. අපි ඔක්කොම එක ෆැමිලියක් වගේ. අනිවාර්යයෙන්. ඒකයි ඉතින් මේ ශ්‍රී ලාංකිකේ අපි හෘදයාංගම ශ්‍රී ලාංකිකේ. ඒතර මලික්ට මෙහෙ දරුවෝ 3 දෙනයිද? 3 දෙනෙක්. කවුරුද? පුතාලා 3 දෙනෙක් ඉන්නවා. ඉම්රාන්, තරික්, ශකිල්. බිරිඳගෙත් ලොකු ශක්තියක් දෙනවා මේ වැඩේට නේ. අනිවාර්යයෙන්. ඒගොල්ලෝ ගාක් මාන්සි වෙනවා. වයිෆ් හැමතිස්සම මගේ හැම එකටම ඉන්නවා රයිට් හෑන්ඩ් වගේ මගේ. and I think අපේ ඉන්න හොඳ කමියුනිටි එකක් ඉන්නවා. තෑම සාර්ථක පිරිමියෙක් පිටුපසම සාර්ථක ගැහණියක් සිටිය කියන්නේ නේ. ඒක තමයි ඒ වචනේ පරිසමාර්ථ අර්ථයෙන්ම එහෙම බිරිඳක් ඉන්නවා ආදරණීය. අපි බලාපොරොත්තු වෙනව නෙමෙයි මේක ඉෂ්ට වෙනවා සඵල වෙනවා. අපි තව මාස එකමාරකින් විතර නැවතත් මෙල්බර්න් මම එනවා. ඒ එන්නේ මොනවත් නෙමෙයි මලික් ඇවිල්ලා සෞදිය පුරන්න. ඒ මොකද ඒ සීට් එකට ගිහිල්ලා වාඩි වෙච්ච දවසට මම නැවතත් ඇවිල්ලා ප්‍රෝග්‍රෑම් එකක් කරනවා. අපි ඒ ප්‍රෝග්‍රෑම් එක කරන දවසට ඔයගොල්ලෝ සතුටුවේ ශ්‍රී ලාංකිකයෝ හැටියට අපේ ශ්‍රී ලාංකිකයෙක් අන්න වික්ටෝරියා ප්‍රාන්තයේ පාර්ලිමේන්තු නියෝජනය කරනවාද නේද කියලා ඒ සතුට ලබන්න ඔයගොල්ලොත් ඒ මල්වට්ටියට දෝද්දක තියලා අත ගහන්න. ඒ කියන්නේ ඔබගේ වටිනා ඡන්දය දෙන්න කියලා මම ආදරණීය ලෙස ඉල්ලනවා. සෑබෑ ශ්‍රී ලාංකිකයෙක් හැටියට මලිට මොකද්ද කියන්න පුළුවන් අවසාන අපේ මේ ඡන්දය ලබා දෙන්න ඕන ශ්‍රී ලාංකිකයෙක්ට? අවසානයේදී කියනවා මේ ස්ටේට් ඉලෙක්ෂන් එකදී මට ශ්‍රී ලාංකිකයෙක් හැටියට හැම ශ්‍රී ලාංකිකයෙක්ම මට ඡන්දය පාවිච්චි කරන්න කියලා අපේ පෙරිකාසනේ මම අනිවාර්යයෙන්ම මට මගේ ශක්තියෙන් කරන්න පුළුවන් හැම දෙයක්ම මම පෙරිකාසනයට කරන්න පුළුවන් හැම දෙයක්ම මම කරනවා කියලා මම පොරොන්දු වෙනවා. ඔව් ඒ පොරොන්දු ඒ ආකාරයෙන් ඉෂ්ට වේවි කියලා. මොකද මම පර්ත් ඉඳලා ආවේ මේ වැඩේටමයි ආවේ. මම ඉදත් ඕගොල්ලන්ට කිව්වා අපේ ශ්‍රී ලාංකිකයෙක් මෙල්බර්න් වල ඡන්දය ඉල්ලනවා බෙරිකාසනේ මම ඒකට යනවා කියලා කිව්වා. ඔන්නේ පොරොන්දු ඉෂ්ට කරා. ඕගොල්ලන්ත් මේ පොරොන්දු ඉෂ්ට කරමු. අපි වික්ටෝරියා ප්‍රාන්තය නියෝජනය කරමින් මලික්ව ජයග්‍රාහී ලෙස ඒ අසුනට පත් කරමු. මොකද ආදරණීය ශ්‍රී ලාංකිකයෙක් නිසා. ඔයාට වරදින්නේ නැහැ මලික්. ජයෙන් ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ආදරේ. thank you so much. බොහොම ස්තුතියි. ආයිමට ආරාධනා කරන්න ඕන එනවා ජය පැන් බොන්න. ජයෙන් ජය වේවා. මගෙත් එක්ක ඉන්නවා සිසිර වික්‍රමරත්න. මොකද හිතෙන්නේ මලික් ගැන පරණ මිත්‍රයෙක්? මම මලික්ව දැනගෙන 2001 වගේ මොකද මම රෙස්ටොරන්ට් එකක් කරා මෙල්බර්න් වල chapter 1 කියලා. ගොඩක්ම සාර්ථක බිස්නස්මන් කෙනෙක්. අන්තික මේ මහ ජනතාවට හෙල්ප් කරනවා මේ සංවිධාන වලට ක්‍රිකට් ප්ලේයර් රිප්‍රසන්ට් කරා ලංකාවේ ක්‍රිකට් බෝඩ් එකට. මෙයා කරන අතක දාන හැම දෙයක්ම එයා හොඳ සාර්ථකව කරනවා ඒවා. මොකද මම දැනුවත් මොකද මම හොඳට දන්න කෙනෙක් එයා. ඉතින් මේ සාර්ථකත්වයේ අනුව එයා වගේ කෙනෙක් මේ වගේ අපේ වගේ මම ජීවත් වෙන්නේ බෙරික් ප්‍රාන්තේ.
ඒක නිසා ඒ බෙරි ප්‍රාන්තයට යම්කිසි දියුණුවක් තව මේ තියෙන දියුණුවට වැඩිය තව තුනක් දියුණු කරලා තැනකට ගේන්න යට ශක්තියක් තියෙනවා. මම දන්න හැම කෙනෙකුටම මම කියනවා මලික් වගේ කෙනෙක් හැම පුද්ගලයෙක්ටම කියනවා මලික් වගේ කෙනෙක් මේ පැත්තට ගෙනාවොත් අපේ ප්‍රාන්තයට නියෝජනය කරන්න අනිවාර්යෙන්ම තවත් සාර්ථකත්වයට පැත්තෙනවා මේක. ගොඩක් ස්තුතියි. මාත් එක්ක ඉන්නවා මොහාන් පෙරේරා. මොකද හිතෙන්නේ මලික් කියන හිතවතා ශ්‍රී ලාංකිකයා ඔන්න දැන් ඡන්දේ බලාපොරොත්තු වෙන බෙරික් ඒරියාවේ. ලොකු දෙයක්. මොකද අපේ කමියුනිටි එකට මල්ටි කල්චරල් විදිහට රෙප්‍රසන්ට් කරන්න පුළුවන් වෙන්න හොඳ කැන්ඩිඩේට් කෙනෙක්. මම හිතන්නේ 300කට වඩා මිනිස්සු රෙක්රූට් කරලා තිබුණා අය. ඉතින් ඒ වගේ බිස්නස් එකක් කරගෙන මිනිස්සුන්ගේ හිත දිනාගෙන කරන්න පුළුවන් වෙලා ලයන්ස් එක කරලා මම දකින්නේ හොඳ කැන්ඩිඩේට් කෙනෙක් ඕස්ට්‍රේලියාවට. ඒ වගේම ඒකෙන් අපිට ප්‍රයෝජනෙකුත් වෙනවා අපි ශ්‍රී ලංකා ජාතිය හැටියට. ඒ වගේ කෙනෙක් එන එක. ඉතින් අපිට ආඩම්බරයක්යි හොඳක් වෙන්න ඕනේ. හරි. ගොඩක් ස්තුතියි. ඔව් මගේ මිත්‍රයා අපේ වර්නන් ඉන්න වර්නන් මොකද මලික් ගැන හිතෙන්නේ? මම යාව දන්නේ ඔස්ට්‍රේලියාවේදී මේ සමාජය තුළ ගොඩාක් ක්‍රියාකාරී පුද්ගලෙක් විදිහට තමයි මම මලික්ව දකින්නේ. විශේෂයෙන්ම එන්ටර්ටේන් කලාව. ඒ කියන්නේ සංගීත සම්දර්ශන මම හිතන්නේ ජිප්සිස් කණ්ඩායම ඔස්ට්‍රේලියාවට වැඩිම වාරයක් ගෙනවලා තියෙන මලික්. ඒ වගේම ඔව් ඇනස්ලිගේ සිං එලොන් කියන වැඩසටහනත් එයා බොහොම සාර්ථකව. ඇත්තටම සාර්ථක ව්‍යාපාරිකයෙක් වගේම ඒ කලාත්මක පැත්තෙත් ඔහුගේ දක්වන කලා කටයුතු තුළදී ඔහු ඉතාම මනාව සැලසුම් කරලා වැඩ කරන කෙනෙක්. මගේ තවත් වැදගත්ම දෙයක් මම කියන්නම්. මම මේ අවස්ථාවකදී ඔහු කරපු වැඩසටහනකට සහභාගී වෙන්න යනවා. ඒ වැඩසටහනේ වෙලාව 7 නම් 4 පටන් ගන්නවා. සෙනඟ ඇතා නැතා 4 බෙල් එක ගහන එක. 7 නම් 7යි. 7යි එකක් නෙමෙයි. 6යි 59ක් නෙමෙයි. අන්න ඒ වගේ ඊටාම මේ සාර්ථක මිනිස්සෙක්. ඉතින් මම හිතන්නේ මේ අපි ඕස්ට්‍රේලියාවේ විසින ශ්‍රී ලාංකිකයෝ හැටියට ඔහු වැනි කෙනෙක් ඔස්ට්‍රේලියාවේ අපේ වික්ටෝරියානු ප්‍රාන්තයේ පාර්ලිමේන්තුවට යනවා නම් මම හිතනවා ඒක හොඳ දෙයක් අපේ ශ්‍රී ලාංකිකයෙක්. ආඩම්බරයක් වෙන්න. හරි ආඩම්බරයකට වෙන්න කරුණක් වෙන එක පැත්තකින්. අනිත් පැත්තෙන් අපේ හඬක් පාර්ලිමේන්තුව තුළ නගන්න නිතකින්ම අපේ කෙනෙක් ඉන්නවා. අන්න ඒක තමයි මම හිතන්නේ මේ ගමනේ ආරම්භයේ මම හිතනවා ඒක හොඳ ලකුණක් විශේෂයෙන්ම මේ අවස්ථාවේදී කියලා. ගොඩක් ස්තුතියි. බොහොම ස්තුතියි සුදත්. කාන්තා පාර්ශ්වයනුත් අපි යම් කිසි දෙයක් දැනගන්න ඕන මලික් ගැන. මොකද්ද මලික් ගැන හිතෙන්නේ? මලික් සවිර් කියන්නේ මෙල්බන් නුවර ගොඩක් ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙක්. අපේ සිංහල අයට උදව් කරනවා, හැම අතින්ම උදව් කරනවා, රැකියාවල් දෙනවා. ඒ වගේ කමියුනිටි එකට ගොඩක් සේවයක් කරන කෙනෙක්. ඉතින් ඒ හා සමානව දැන් එයා ඔස්ට්‍රේලියාවේ පුරවැසියෙක් හැටියට අපේ ශ්‍රී ලාංකික අයට කරනවා වගේම ඔස්ට්‍රේලියාවටත් ලොකු සේවයක් කරයි කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. නොවරදවාම මලික් සවිර් ඉදිරියට එනවා. ඒ කියන්නේ වික්ටෝරියා පාර්ලිමේන්තුවේ ඉඳ ගන්නම ඕන. ඉඳ ගන්නම ඕනවා, ඉඳ ගන්නවත්. ඉඳ ගන්නවා ෂුවර් නේ? yes. ඒක මට ගොඩාක් විශ්වාසයි 100%. හරි. මලික් කියන්නේ he's an entrepreneur. එයා ගොඩාක් අයට උදව් කරනවා කමියුනිටි එකේ. මම මලික්ව දැනගෙන දැනට about අවුරුදු 5-7ක් විතර වෙනවා. ලයන්ස් ක්ලබ් එකේ එයා එස්ටැබ්ලිෂ් කරලා ලයන්ස් ක්ලබ් එකක්. එයාගේ හිත හැම වෙලේම තියෙන කමියුනිටි එකට උදව් කරනවා. එන හැම කෙනෙකුට කවදාකවත් නෑ කියන්නේ බෑ කියන්නේ. අහන හැම දෙයක්ම දෙනවා. ගොඩක් ෆයිනෑන්ෂියලි උදව් කරනවා මිනිස්සුන්ට එයා. ඉතින් මම හිතනවා එයා තමයි ගොඩක් සූටඩ් බෙරික් පැත්තට. එයා මට හිතන ලොකු සේවයක් කරයි කියලා අපේ ශ්‍රී ලංකන් කමියුනිටි එකට. right. thank you very much. බොහොම ස්තුතියි. thank you. Now is the time in Malik's life where he needs us to give to him. And it's about time you got some of that generosity back, Malik. So we'll be asking people for their time and some financial donations and to sign up. Ruman, you come up here and then we're going to hand over to Andrew. I see people who actually see you. Malik, I'd like to welcome you to the stage. It's a room of friends. If you'd like to come up and share a few words with us. Thanks, Malik. Honorable Minister, distinguished guests, ladies and gentlemen, a very good afternoon to all of you. I would like to begin by acknowledging the traditional owners of the land on which we meet today, the people of the Kulin Nation, and pay my respect to the elders past and present. Thank you for your kind words, Julian.
I want to start by sincerely thanking all of you for being here today. I would like to take this opportunity to give you a brief introduction about myself so that you get to know me a bit better. I am Sri Lankan origin. I was born and raised in Colombo, where I grew up in a loving family. My grandfather was involved in politics and represented Sri Lanka, the Sri Lankan municipality, in the capacity of mayor for nearly 3 decades. My mom was the campaign manager for her father. Upon finishing my schooling in Sri Lanka, I pursued a career in business. I started off in motor trade, which led to me to motorsports, and later to be the president of the Sri Lanka Association of Racing Drivers and Riders. Having been raised with values that put to the community in others at the forefront of my actions, I joined the largest service organization in the world, Lions Clubs International, an organization that looks to promote the principles of friendship, understanding, and good citizenship. In the Lions, I developed an active interest in the civic, cultural, social, and moral welfare of the community. After a period, I was elected to be the district governor and subsequently went on to become the council chairperson. Here in Australia, I am proud to say that my passion, commitment and involvement continues, having recently completing 34 years of service to Lions Clubs International. In the year 2000, I migrated to Australia, which I now call my home, alongside my wife and soon followed by my eldest son, Imran. I was then blessed with 2 more boys, Tariq and Shakil, which makes me a proud father of 3 young men. From very humble beginnings in Australia, when I newly arrived, this multicultural country allowed me the opportunity to strive. With determination and commitment, along with my wife's support, I was able to build a successful business. And my involvement and love for sports has gotten me involved in cricket. I've been appointed by the Sri Lanka Cricket Board as a representative in Australia for Sri Lanka Cricket, and more recently elected president of the Downton North Cricket Club. The Andrews Labour government has done so much in this state, from removing dozens of dangerous level crossings to making investments into health and education. As a migrant father and business owner, I have witnessed firsthand the work the Andrews Labour government has done for the community. This government has created history and will be no doubt continue to create history beyond November 26 with the 3rd state election victory. A victory which is something I would like to be a part of. I would like to be the first ever Labour member for the district of Berwick. By doing so, joining the government in making sure that this journey of delivering for Victoria continues. From working in the electorate of Berwick to having my kids schooled here, I simply know the area and its needs. There is no other way to put it. I love this community and I wish to take it forward. This journey would not have been possible without the help of those around me. I want to thank a couple of special people here today. My beautiful wife, Mitzi, my kids, Julian, Lee, Ray, as the Premier calls him, the Senator, Senator Ray. My campaign manager, Roman, my friends who have tirelessly helped me with my campaign so far. And last but not least, all those volunteers for their help and support.
My special appreciation to all those generous donors for their contribution towards my campaign fund. I say a big thank you. I want to get elected so I can ensure a wonderful community has the right representation in Parliament. Campaigns are not a one-person show. They require time and support from the community. I look forward to seeing you all out on the campaign trail. Only Andrew's Labour government will do what matters. Thank you. Thank you, Malik. And I think your words then just showed your decency and your intellect and your seriousness, despite the fact that you spend a lot of time organising entertainment and cultural events and collecting cars and racing fast cars. You're a fundamentally decent person who cares about other people, and you're going to make a terrific Member of Parliament. It's my pleasure to now formally introduce and welcome the Honourable Andrew Giles, Minister for Immigration, Multicultural Affairs and Citizenship, or the other way around. Close. Sunday. Andrew is someone who I've known since I was about 19, which is a long time ago, and he's made a terrific contribution to the Federal Parliament in his now 3 terms. It's your 4th term, your 1st term as Minister. He's someone who, for those who've been involved in the Labor Party, would know there has been no louder voice for decades now within the Labor Party that supported multicultural Australia and the rights of new Australians, and particularly refugees and asylum seekers from all over the world. Andrew did not bring his pad to issue visas today, Sunday, so don't get excited. Writing letters, he says I'm his most frequent pen pal, which is terrific for all of us. But please join with me in welcoming Andrew. I join you, Malik, in acknowledging that we're on Bunurong land and paying my respects to elders past, present and emerging. I really am very proud to be here, and when I look at the view from the stage, it fills me with hope because I see this community and I see the potential of your campaign, Malik. It's a great... Nothing I can say, nothing Julie can say can match looking at this crowd here, their sense of anticipation fueled by your contribution and the possibility of this campaign and where it might lead. So a round of applause to everyone. I think I'm undertaking not to acknowledge anyone, but I want to acknowledge Senator Ray Witt. I've known him for a very long time, and I know he's fundamental to so much of what happens in the southeast, not just in the Labor Party, but more broadly, but certainly in making this come together. So thank you, Ray, for giving me the opportunity to be part of this. I also want to briefly acknowledge my pen pal, the member for Julian Hill. I want to say this, having spoken to a few people, some old friends and some new friends before the formal proceedings started. Not only is he my most frequent correspondent, there is no better advocate for his community in the Federal Parliament than Julian. Yes. What he does for individuals and communities only hints at the contribution that Julian makes as one of the thought leaders in the National Parliament, someone who has already had but will have a much greater impact on our national politics. So Julian, it's a pleasure to be here with you in your electorate and indeed with mine as well. So I just want to make a few very brief remarks. Firstly, I'll be indulgent and say that 4 months into the Albanese Labor government, the work that I'm connected to, I feel is starting to make a difference. We are unravelling 9 years of neglect and too often cruelty when it comes to the immigration portfolio. We are getting visas moving. We are expanding our permanent intake, and we are making it clearer and easier for people who are in Australia to become permanent residencies, and we are dealing with the awful, cruel backlog that's denied too many people, including too many in this community, their pathway to citizenship for too long. We're getting on with that job. We're also recognising the potential of our country, not in denial about it. We are, as Julian said, more eloquently than I do, a country that shares our first people and the rest of us who are migrants. We have people from all around the world.
in Julian's electorate, the most diverse electorate in Australia, we see the potential of our multicultural society. But that's a potential that will only be realised if governments at every level enable every member of our community to belong everywhere, including in the parliament, and I'll come back to that in a minute. So this is important work that I've had the privilege of being connected to. It's hopefully the taste of a government federally that is getting on with the job. A government that is determined in terms of our core labour values, not to allow anyone to be left behind as our economy grows, but also that will deny no one the opportunity to fulfil their potential, including making an economic contribution. And when I think about Malik, your story, I think that is the story here. It's the story of this community, a community which is rich in aspiration which is too often being held back sometimes by invisible barriers, held back too often by very visible barriers. The work of the Andrews government today has been dismantling those barriers. The work of the next Andrews government will be realising the full potential of this community. And it's a community that has been rapidly changing, as people here know much better than me. But I think we need to just pause for a moment and think about the contribution of the current member. I know the seats been slightly changed in redistribution to that journey. And I'm glad that someone mentioned his name because frankly I'd forgotten. And it was amazing because he thought he could be the leader of the Liberal Party only months ago, this bloke who has been anonymous for a lengthy career in public life.